අදත් පිළිගන්නවා ගැමි ටෝක් අපේ නාලිකාවට. අදත් ආවා ලස්සන කතාවක් අරගෙන. එහෙනම් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා එන්නකෝ කතාව බලන්න. දිනක් කැලයක කුරුල්ලෝ කුරුළු රජකු තෝරා ගැනීමට එක් රැස් වුණා. මුලින්ම අපි ඔටුන්න හදමු තාරාවන් කිව්වා. සියලුම කුරුල්ලෝ ඒකට කැමති වුණා. සියලුම කුරුල්ලෝ එකතු වෙලා මැණික්, රත්තරන් එකතු කරලා ඔටුන්නක් හැදුවා. ඔවුන් සෑදූ ඔටුන්න සගවා තබා එදින තම නිවෙස්වලට ගියේ පසුදින රජකමට කුරුල්ලෙකු තෝරා ගැනීමේ අදහසින්. කැලේ හිටපු කුකුළාට රජකම ලබා ගැනීමේ ආශාවක් පහළ වුණා. මම කොහොම හරි කුරුළු රජා වෙනවා කියලා කුකුළා හිතුවා. කාටත් කලින් අවදි වුණ කුකුළා ඔටුන්න දාගෙන කුක්කූ කූ යැයි ජය හඬ නැගුවා. කුකුළා තනිවම රජ වී ඇති බව දැනගත් කුරුල්ලෝ එදාම කුකුළව ඒ කැලෙයින් එළවා දැම්මා.